සුඛා මත්තෙය්‍යතා ලෝකේ අතෝ පෙත්තෙය්‍යතා සුඛා සුඛා සාමඤ්ඤතා ලෝකේ අතෝ බ්‍රහ්මඤ්ඤතා සුඛා. සෑම දෙනාට තෙරුවන් සරණයි. ලෝතර බුදුරජාණන් වහන්සේ විසින් සැපේ පිණිස පවතින කාරණා හතරක් ඉහත ගාථාවේ සඳහන් කරනවා. මව කෙරෙහි මනාව පිළිපැදීම සැපේ එළවන බවත්, පෙත් අතෝ පෙත්තේයතා සුඛා, පියා කෙරෙහි මනාව පිළිපැදීම සැපේ එළවන බවත්, ඒ වගේම ශ්‍රමණ බ්‍රහ්මණයන් කෙරෙහිද කෙලෙස් ධර්මයන් ප්‍රහාණය කරා වූ බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා කෙරෙහි මනාව පිළිපැදීම සැපේ එළවන බව බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරනවා. ඉතින් සෑම දෙනාම තම තමාට මේ සැපේ එළවන කාරණා පිළිබඳ අවධානය යොමු කරත්වා..